සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රොහබ් YouTube channel එකට. ඔයත් ඔයාගේ CV එක අප්ඩේට් කරන්න හරි අලුතින් ක්‍රියේට් කරන්න හරි බලන් ඉන්න කෙනෙක් නම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. රයිට් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ විදිහට CV ටෙම්ප්ලේට් එකක් Word වලින් හදාගන්නේ කොහොමද කියන එක. රයිට් මේකේ තියෙන එක ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි මේකට ගොඩක් ටයිම් එකක් යනවා මේ වගේ එකක් හදාගන්න. රයිට් අද වීඩියෝ එකෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් ඉක්මනින් ලේසියෙන් ඒ විදිහටම හොඳ ඇට්‍රැක්ටිව් ඩිසයින් එකක් තියෙන මොඩර්න් CV එක කොහොමද පේ කරන්නේ නැතුව ෆ්‍රීලි මේක හදාගන්න කොහොමද කියලා. ඊට එහෙනම් අපි වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. right මම මුලින්ම යනවා මෙන්න මේ canva.com කියන site එකට. එතකොට මේක ඔයාලට free account එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ Google account එක use කරලා මේකට log වෙන්න පුළුවන්. right මම මෙහෙම login යනවා login යද්දි මෙතන තියෙනවා continue with Google කියලා. right මම ඒක click කරනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ account එක select කරලා මේකට sign in වෙන්න තියෙනවා. right මෙතනින් continue කරන්න. right මම දැනට මෙතන right මේ විදිහට ඔයාට Canva එකට මේ විදිහට log වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට search කරන්න පුළුවන් මේ විදිහට professional CV කියලා මේ විදිහට search කරලා බලමු. එතකොට professional CV templates මේ විදිහට පෙන්නනවා. මෙතනින් ඔයාලට කැමති format එකක් select කරගන්න තියෙන්නේ. මේකේ තව ඕන අපිට මේක specify කරලා දාන්න පුළුවන් ඔයාගේ profession එකත් එක්කම දාලා මම මෙතන දානවා professional CV for data analysis කියලා. right එතකොට මේ විදිහේ format ගොඩක් ඔයාලට set වෙන එකක් select කරගන්න තියෙන්නේ. මේ වගේ එකක් ගමු. මෙතනින් right මේ වගේ format එකක් ගත්තොත් මේක pro version එකේ තියෙන කට්ටියට විතරයි use කරන්න පුළුවන්. මේක freely ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඔයාලට අඳුර ගන්න පුළුවන් මෙන්න මේ pro කියලා වැටලා තියෙනවා නම් ඒක pro version එකට තමයි ඒ වගේ format එකක් අපිට use කරන්න පුළුවන්. ඒක වැටලා නැති format අපිට freely use කරන්න පුළුවන්. right මම මේ වගේ format එකක් select කරනවා. ඊට මේක ඔයාලට customize කරන්න පුළුවන්. මේ select කරපු එක මෙතනින් ඔයාලට customize this template කිව්වට පස්සේ මේ විදිහේ window එකක් open වෙනවා. right මෙතනදී ඔයාලට ඕන නම් අලුතෙන් තව pages add කරගන්න පුළුවන්. නැත්නම් මේක one page එකට හදනවා නම් මේකම use කරන්න පුළුවන්. එතනින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක zoom කරගන්න. right ඊට පස්සේ මෙතනින් ඔයාගේ name එක වෙනස් කරලා ඔයාගේ profession එක අපි ඕන මේක data analysis කියලා දාමු. මෙතනින් picture එක වඩ වෙන picture එකක් දාන්න පුළුවන්. එතනින් දාන්න ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ upload එකකින් ගිහිල්ලා ඔයාගේ image එකක් upload කරගන්න එක. අපි image එකක් upload කරගමු. right මම මේ image එකක් මෙතන මම upload කරගත්තා ඔයාලට පෙන්නන්න. මේක අපි ගෙනහිල්ලා මේ විදිහට image එක උඩ තිබ්බට පස්සේ මේ විදිහට මේක update වෙනවා. ඔයාගේ profile picture එකක් මෙතෙන්ට කැමති එකක් දාගන්න පුළුවන්. ඒකට මේක ඔයාලට resize කරන්න පුළුවන්. ඕන විදිහට adjust කරගන්න පුළුවන්. right ඔයා හිතන්න මෙන්න මේ design එක ඔයාලට set වෙන්නේ නැහැ වගේ නා මේක ඕනනම් මේ විදිහට change කරගන්න පුළුවන්. නැත්තම් මේක මෙතනින් delete කරන්නත් පුළුවන්. right ඊට පස්සේ මෙතනින් experience education වගේ add කරගන්න පුළුවන්. ඒත් එක්කම skills ඔයාගේ contact details මේ ඔක්කොම adjust කරගන්න පුළුවන් ඔයාලට ඕන විදිහට.
right ඊට පස්සේ මේ about me එක ගැන වාට description එකක් ඕන නම් මේක ගන්න වාට ලේසියෙන්ම පුළුවන්. වාට මේක type කරන්න තේරෙන්නේ නැත්නම් වාට තියෙන්නේ වාගේ basic details ටික දීලා අපි chat GPT එකට ගිහිල්ලා මේ විදිහට prompt එකක් දුන්නා නම් give me a brief description about me section. ඒ කියන්නේ මේකේ මෙන්න මේ about me section එකට add කරගන්න මට description එකක් ඉල්ලන්න පුළුවන්. එතකොට ඔයා ගැන පොඩි විස්තරයක් කියන්න පුළුවන් මේ විදිහට. ඔයාගේ designation එක මොකක්ද? මෙතන data analysis. එතකොට මේ ඔයාගේ experience mention කරන්න පුළුවන් 10+ years industry එක. ඊට පස්සේ ඔයා මොනවද ඔයා use කරන tools. එතකොට මේ වගේ දුන්නාට පස්සේ ඔයා ගැන මේ විදිහට description එකක් එනවා. ඔයාට මේක copy කරලා මේකේ එතෙන්ට paste කරගන්න තියෙන්නේ. එතකොට මේකේ wording එක වැඩි වගේ නා ඔයාට ඒක adjust කරගන්න පුළුවන්. මේ විදිහට ඕන. තව මේකේ විදිහට ඕන විදිහට ඔයාට මේක වෙනස් කරන්න පුළුවන්. මේක plug and play කරන්න පුළුවන් ඔයාට ඕන විදිහට. right මේකේ තව අපි width එක මේ විදිහට ටිකක් වැඩි කරමු. මේ text box එකේ width එක වැඩි කරාට පස්සේ මේ විදිහට මේක align වෙලා එනවා. right ඒත් එක්කම මෙතන skill section එකත් අපි මේකට align කරනවා. ඔයාලට පේනවා මේක drag කරනකොට මේ විදිහට මේ auto alignment එකක් මෙයා මේ line එකක් පෙන්නනවා. ඒකත් එක්ක ඔයාලට align කරගන්න පුළුවන්. මම මේ details ලොකුවට මම වෙන change කරන්න යන්නේ නැහැ. ඔයාලට ඕන විදිහට මේක change කරගන්න පුළුවන්. මේකේ alignment මේ වගේ set එකක් තියෙන වෙලාවට ඔයාලට ලේසියෙන්ම මේක group කරගත්තා නම් මේක අපිට change කරගන්න ලේසි. මේ ටික අපිට පුළුවන් මේ විදිහට ටික press කරගෙන මේ ටිකම select කරගන්න. select කරගෙන මේ විදිහට ඔයාලට මේවා move කරන්න පුළුවන්. මේකේ size එකෙන් වැඩි කරන්න ඕන නම් අපිට මේ විදිහට මේකේ size එක වෙනස් කරගන්න පුළුවන්. right එතකොට education ඔයාලට එකක් set වෙනවා වගේ නම් මේ ටික අයින් කරන්න පුළුවන්. මේකේ name ඔයාලට ඕන change කරන්න පුළුවන්. right මේ විදිහට මේ CV එකේ changes ටික කරලා ඉවරුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක දේසියෙම මෙතනින් මේ share කියන option එකේ ගිහිල්ලා මෙතන තියෙනවා download කියලා option එකක්. ඒතර මේ download එකේ PDF file එකක් විදිහට ඔයාලට මේක download කරගන්න පුළුවන්. මෙතන suggest කරලා තියෙන PDF ඔයා මේක download ගියාට පස්සේ මේක මේ විදිහට download වෙනවා. right අපි මේක open කරලා බලමු download වුණා CV එක. මේ විදිහට වගේ CV එක ඇවිල්ලා තියෙනවා. මේක ඉතින් ඔයාගේ ඕන ෆොටෝ එකක් දාලා මේ කලර්ස් එහෙම ඔයාලට තව ඕනනම් change කරගන්න පුළුවන්. මේ black color එක set වෙන්නේ නැත්තම් ඔයාලට මෙතන select කරලා මෙතනින් වෙන color එකක් apply කරගන්න පුළුවන්. මේ page එකට set වෙන විදිහට. right මේ විදිහට ඔයාලට ලේසියෙන්ම ඔයාගේ CV එක අප්ඩේට් කරගෙන මේක යූස් කරන්න පුළුවන් ඔයාලට ඕන විදිහට. එතකොට මේ ෆොන්ට් එකක් වුණත් ඔයාලට චේන්ජ් කරන්න පුළුවන් මෙතනින්. මේ තියෙන ෆොන්ට් එක සෙට් වෙන්නේ නැත්නම් වෙන ෆොන්ට් එකක් චේන්ජ් කරන්න පුළුවන්. ෆොන්ට් එකේ සයිස් එක මෙතනින් වෙනස් කරන්න පුළුවන්. ෆොන්ට් කලර් එක මෙතන චේන්ජ් කරන්න පුළුවන්. මේ විදිහට. right මේ විදිහට මම හිතනවා ඔයාලට ලේසියෙන්ම ඔයාගේ CV එක අප්ඩේට් කරගන්න පුළුවන් මේ අලුත් modern CV template එකක් use කරලා. දැන් මේක set වෙන්නේ නැත්තම්
තව ඕන තරම් මෙතන තියෙනවා. ෆ්‍රී ටෙම්ප්ලේට්ස් ඔයාලට ගන්න පුළුවන් ඒවා. මේ වගේ ටෙම්ප්ලේට් එකක් වුණත් ඔයාලට යූස් කරන්න පුළුවන් ලේසියෙන්ම. මේ මෙතනත් ඔයාලට මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරන්න පුළුවන් වෙන කලර් එකකට. මේ කලර් එකෙත් ඔයාලට චේන්ජස් කරන්න ඕන නම් එතනින් ගිහිල්ලා මේ විදියට ටිකක් ඩාර්ක් කලර් තීම් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. රයිට් එහෙනම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඔයා මේ වගේ වීඩියෝ බලන්න කැමති කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා bell notification එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් publish කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න. රයිට් එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකම් සියලු දෙනාටම සුබ දවසක්.